අතික සමාජ සංවර්ධන ආයතනයේ වාර්ෂික උපාධි ප්‍රදානෝත්සවයේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේදී පැවැත්තුණා. සමාජ මාධ්‍ය පිළිබඳ මූලික උපාධිය සම්පූර්ණ කර උපාධිධාරීන් 76 දෙනෙකු මෙම උපාධි ප්‍රදානයට සුදුසුකම් ලබා තිබුණා. එහිදී අග්‍රාමාත්‍යවරයාගේ සුරතින් උපාධිධාරීන් 50 දෙනෙකුට උපාධි ප්‍රදානය සිදු කෙරුණා. මෙම අවස්ථාව සඳහා සමෘද්ධි ගෘහ ආර්ථික ශුද්‍ර මූල්‍ය ස්වයං රැකියා සහ व्यापार संवर्धन राज्यामात्य शिहान सीम सिंह अमात्यांश लेखाम नील बंडार हपुहिन्न जातिक समाज संवर्धन आयतने वेडबालन अध्यक्ष जनरल सह अतिरिक्त अध्यक्ष जनरल एमटीआर शामिनी अत्तनायक महता एतुलु महात्मा महात्मीन रसक एक्व सिटिया දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න वीडियो गाने मुलिन्न दानकान्न में मसीनों क्लिक करान्न।